අද අපි යන්නේ ඇල්පිටියේ පිටිගල උහන්නෝවිට කියන පැත්තේ තියෙන කළුදොල බලන්න. ඉතින් මේ කළුදොල තියෙන්නේ ඉතාමත් ලස්සන පරිසරයක. ඒ වගේම මෙතෙන්ට යන්න ලේසි, මහපාරේ ඉඳලා මීටර් 150ක් විතර යනකොට තමයි මේ දොළ ඔයගොල්ලන්ට හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හරිම ලස්සන තැනක්, නිഷ്කලංකයි. ඒ වගේම මෙතන ඇත්තටම වහින කාලෙට නම් ටිකක් වතුර වැඩි කියලා තමයි කිව්වේ. හැබැයි සාමාන්‍ය ගානට වතුර තියෙනවා. හැබැයි ගල් නම් ටිකක් වැඩිපුර තියෙනවා. ඉතින් පීනන්න බැරි කෙනෙකුට වුණත් මෙතන නාන්න පුළුවන්. කිසි බයක් වෙන්න දෙයක් නැහැ. ගැඹුරක් නැහැ ලොකුවට. ඉතින් මෙන්න මේ විදියට තියෙනවා. ඉතින් අපි ටිකක් වෙලා ඉඳලා නාලා එහෙම ආයෙත් එන්න ආවා මෙන්න මේ විදියට. ඉතින් දෙපැත්තේ ලස්සන තේ වගාවකුත් තියෙනවා. ඒ වගේම කුරුඳු වගාවකුත් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. යනකොට බය වෙන්න කිසිම දෙයක් නැහැ. ලොකු කැලෑවක් ඇතුළට යන්න නැහැ. ඉතින් ඒ විදියට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා වාහනයක යනවා නම් මෙතන වාහන පාක් කරන්න පහසුකම් එහෙම සලසා දීලා තියෙනවා පොඩි ගාණක් ගෙවලා. ඉතින් එහෙනම් ඔයගොල්ලොත් මෙතෙන්ට යන්න.